අද මම අරගෙන ආවේ රසට සැරට හදාගන්න පුළුවන් චිකන් කරි එකක්. ඔයාලට පේනවා ඇති මේකේ ලස්සන පාටක් තියෙනවා. ඉතින් අපි බලමු මේ වගේ චිකන් කරි එකක් හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන චිකන් ටයි එකෙන් කෑලි 8ක් අරන් තියෙනවා. ඔයාලත් කැමති විදිහට කපාගෙන අරගන්න. ඊගාවට මම චිකන් ටිකට යොදු කරනවා කහ තේ හැඳි කාලක්, ලුණු තේ හැඳි භාගයක්, කම්මිරිස් කුඩු තේ හැඳි එකහමාරක් එකතු කරගෙන මේ ටික හොඳට කලවම් කරගන්න. ඊළඟට මම මේ වගේ පෑන් එකක් ලිපේ තියලා ඒකට පොල් තෙල් මේස් හැඳි 3ක් විතර එකතු කරගන්නවා. ඊළඟට මම ඒකට සූදුරු තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. ඒ වගේම තලාගත්ත එනසා කරාමුණට ටිකකුත් එකතු කරගන්නවා. මේ ටික හොඳට තෙලෙන් පැදෙන්න අරින්න. ඊළඟට මම කපාගත්ත රටලුණු ගෙඩියක් මේ වගේ එකතු කරගන්නවා කොටු වැඩියට කපාගෙන. දැන් රතුළුණු ටිකක් රන්වන් පාට වෙනකන් බැද ගන්න. දැන් රතුළුණු ටික බැදිලා තියෙන්නේ. මම දැන් මේකට එකතු කරගන්නවා කරපිංචා. ඒ වගේම තලාගත්ත ඉඟුරු සුදු ලුණු සහ සේර. මේකට සේර එකතු කරාම හොඳ සුවඳක් එනවා. ඒ ටිකත් හොඳට රන්වන් පාට වෙනකම් බැද ගන්න. දැන් මම මැරිනේට් කරගත්ත චිකන් ටික එකතු කරගන්නවා. දැන් මේ ටිකත් එක්ක හොඳට කලවම් කරගන්න. මේ වෙලාවේ හොඳ සුවඳක් එනවා. මොකද ඉඟුරු සුදු ලුණු සේර ටික හොඳට බැදිලා තියෙන නිසා. දැන් මම චිකන් ටික වැහෙන ගානට වතුර එකතු කරගන්නවා. දැන් මේ වෙලාවේ රස බලලා ලුණු පොඩ්ඩක් එකතු කරගන්න. ඊළඟට මම පියන වහලා විනාඩි 10ක් විතර මේක හොඳට තම්බ ගන්නවා. දැන් මේ විනාඩි 10කට පස්සේ දැන් වතුර ටිකක් හිඳිලා තියෙන්නේ. චිකන් ටිකත් හොඳට තැම්බිලා තියෙන්නේ. මම දැන් ඒකට කපාගත්ත තක්කාලි ගෙඩියකුයි අමුමිරිස් කරල් දෙකකුයි එකතු කරගන්නවා. ඒ වගේම මිටි, පොල් කිරි, කෝප භාගයක් විතර එකතු කරගන්නවා. දැන් මම මිරිස් කුඩු මේස හැඳි එකහමාරක් එකතු කරගන්නවා. ඊළඟට 3-5 මේස හැඳක් එකතු කරගන්නවා. ඊගාවට මම මස්කරි පවුඩර් මේස හැඳි භාගයක් එකතු කරගන්නවා. ඔයාලට මස්කරි පවුඩර් නැත්නම් පැදපු 3-5 එකතු කරගන්න. අපි කළු කුඩු කියලාත් කියනවා. දැන් මේ ටික හොඳට මිශ්‍ර කරගන්න. දැන් ඔයාලට පේනවා ඇති ලස්සන පාටක් අපේ චිකන් කරි එකට ඇවිල්ලා තියෙනවා. දැන් අපි පොල් කිරි එකතු කරන නිසා ලුණු පොඩ්ඩක් තව එකතු කරගන්න රස බලලා. දැන් තක්කාලි එකතු කරන නිසා පොඩ්ඩක් හොඳට උකු වෙලා තියෙන ටිකක්. ඊගාවට මම පියන වහලා තවත් විනාඩි 3ක් මේක හොඳට උයා ගන්නවා. දැන් මේ විනාඩි 3කට පස්සේ දැන් හොදි ටික පොඩ්ඩක් හිඳලා තියෙන්නේ. හොඳ සුවඳක් එනවා මේ වෙලාවේ. දැන් අපි චිකන් කරි එක හදාගෙන ඉවරයි. දැන් ලිප ඔෆ් කරලා පිළිපෙන් බාගමු. ඉතින් ඔයාලත් මේ වගේ චිකන් කරි එකක් හදලා බලන්න. ෆ්‍රයිඩ් රයිස් එක්ක කහබත් එක්ක මේක ගොඩාක් රසයි. ඔයාලට පේනවා ඇති මේ චිකන් කරි එකේ ග්‍රේවි එක ටිකක් අඩුයි. තැවරෙන්න මං හදාගෙන තියෙන්නේ. ඒ වගේම ලස්සන පාටක් තියෙනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. මගේ channel එක subscribe කරලා නැති යාළුවෝ ඉන්නවා නම් subscribe කරලා එකතු වෙන්න. ඔයාලට සුබ දවසක්.